කනවා, ජූස් බොනවා. ජීවිතේ ජොලිය ඒක තමයි. That's my life පුතා. කුණුහරුප කියලා. කුණුහරුප කියලා කියන්නේ ඔහුගේ අම්මට කියලා නම් කිව්වේ නෑ. එහෙනම් මොකද්ද කිව්වේ? බේසික් පුතා කියලා කිව්වා. ඒ කිව්වා. ඔව්. ඒක කුණුහරුපයක් නෙමෙයිද? ඒක ඉතින් බරපතල. තොගේ අම්මට කියලා කිව්වේ නෑ. නෑ. අරක කිව්වා. ඔව් කිව්වා. එන්නේ කඩන් වනාන්තරේ වැඩෙන දැන් අලි මන්තරේ බල නෑ බං උඹේ යන්තරේ හෙට බලගනින් ගොයියගේ මරණේ පත්තරේ විස්තරේ වැඩි අලියවයි ඩිස් කළේ පලිගන්නේ නිරන්තරේ වදන් වලින් අලි ගොයියවත් මක්කරේ ගොයියගේ ගෑනිට අලියත් ෆක් කරේ බලපන් අලි වදන් පවන්න බෑ යන්නේ කන් අඩි පලං මූණට හම්බුණු ගහන්නේ වඩන් එළම ගොයිය දැන් බාගෙට තෙමං ආ. මේක අලි මාත්‍රාව ඔව ගන්න එපා හැදෙනවා බොට ශංකාව ඩිස් කරපන් කියවල මගේ වාර්තාව රිප්ලයි එයි ඇවිලෙනකන් ලංකාව. මල් මල් සැලබිදු මාවතේ පිය මග පිය නගරේ එන ඇඳරුවේ ගෙසල වද වස්සිරි අග්ගල අතරේ බුදුබත් පවා මංගල අතරේ බුදුවත් පවා. නමස්කාර වේවා බුදුරුවනට. මීට වැඩිය හොඳයි අර බල්ලා. පාඩම් එකෙක් අහනවා මං දන්නේ නෑ හරිද ඔය පාඩම් කරද්දි කාමුක දේවල් මතක් වෙනවලු හරිද මොකද කරන්න කියලා අහනවා ඒකට. මෙහෙම අසහනයකින් ඉන්නවා නම් ඔයා අසහනය ඉවර කරගන්න ඒක මොන හරි විදියකට. හරි අපි පාඩම. Ya, ya, ya. Ya. Ya, ya, ya. තරහා ගියද හොඳ නමනේ. ඔව් අපි කන්නේ නැද්ද? මෙහෙම ඉන්නවා අපි කන්නේ නැද්ද? මං දැන් මේ ඉන්නේ නවසීලන්තේ ටවුපෝවල හුකා ෆෝල්ස් කියන ඇල්ල ගාව. මගෙන් අහනවා කොන කපලද කියලා අහනවා, ඌරු මස් කනවද කියලා අහනවා. ඔව් මගේ කොන කපලා තමයි තියෙන්නේ. කොන කපලම ඔයගොල්ලන්ට පාන්ද? ඕගොල්ලන්ට හූකා ගන්න ඕනද? එන්න හූකා ක්ලබ් එකට. හා? කෝ? හා. වාව්. අප. හේ! කාලයකට පස්සේ ඔන්න දැන් වැඩ පටන් ගන්නයි යන්නේ. හරි?